right අපි අද බලමු iOS 15 එකේ අලුතින් ඇඩ් වෙලා තියෙන top features මොනවාද කියලා. මම ඊයේ වීඩියෝ එකක් දැම්මා iOS 15 කොහොමද download කරගන්න කියලා. ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එකත් බලන්න මම උඩින් link එක දාන්නම්. iOS 15 එක download කරගන්න පුළුවන් iPhone 6s එකකින් ඉඳන් iPhone 13 වෙනකන් ඕනම phone එකකට. right මුලින්ම අපි බලමු Safari browser එකේ මොනවද වෙලා තියෙන changes කියලා. Safari browser එකේ මේ පාර ගොඩක් visual changes වෙලා තිනවා. ඒකේ මේන්ම change එක තමයි address bar එක කලින් ඔක්කොම iOS versions වල තිබ්බේ උඩ මේ පාර iOS 15 එකේදී address bar එක පල්ලෙහාට ගෙනත් තියෙනවා. මේක ගොඩක් useful ඔයා ලොකු iPhone එකක් use කරනවා නම් නැත්නම් හැම වෙලේම උඩට reach කරන එක අමාරු නිසා දැන් address bar එක පල්ලෙහා තියෙද්දී ඔයාට ලේසියෙන්ම website එකක් type කරගන්න පුළුවන්. ඔයා මේ address bar එක පල්ලෙහා තියෙන එකට කැමති නැත්නම් settings වලට ගිහිල්ලා පරණ විදියටම උඩට මේ address bar එක ගන්නත් option එක දීලා තිනවා. ඊට අමතරව මෙන්න මේ වගේ පල්ලෙහෙන් left එකටයි right එකටයි swipe කරාම දැන්ට open වෙලා තියෙන tabs වලට move වෙන්න feature එකකුත් දැන් දීලා තිනවා. මේක ගොඩක් useful ඔයා ගොඩක් tabs open කරගෙන එහෙට මෙහෙට ගිහිල්ලා මොකක් හරි වැඩක් කරනවා නම් මේ feature එකෙන් ඔයාට ඉක්මනට මේක කරගන්න පුළුවන්. අපි දැන් බලමු අලුතෙන් add වෙලා තියෙන focus mode එක ගැන. මේක තමයි iOS 15 එකේ ඇඩ් වෙලා තියෙන ලොකුම ෆීචර් එකක් වෙන්නේ. මේ ෆීචර් එක වල සෙටප් කරගන්න පුළුවන් සෙටින්ග්ස් වලට ගිහිල්ලා. මෙතන අලුතෙන් ඇඩ් වෙලා තියෙන ફોකස් කියලා. අන්න ඒක ඇතුළට ගියාම එහෙම නැත්නම් කන්ට්‍රෝල් සෙන්ටර් එකට ගිහිල්ලත් මේ ෆීචර් එක අපිට ඇක්සස් කරන්න පුළුවන්. right මේ ෆීචර් එකෙන් දවසේ යවගන්න වැඩ අනුව වාට එන කෝල්ස් වාට එන notifications එහෙම නැත්නම් ඔය ඇක්සස් කරන apps ඔයගේ home screen එක මේ වගේ හැම දෙයක්ම ඔයාලට කස්ටමයිස් කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි මෙතන ගත්තොත් මෙතන තියෙනවා driving, fitness, gaming, mindfulness, reading මේ වගේ ඉවෙන්ට්ස් ගොඩක්. එතකොට මේ හැම ඉවෙන්ට් එකකටම ඔයාලට configure කරගන්න පුළුවන්. ඔයාලට එන්න ඕන calls මොනවාද, ඔයාලට එන්න ඕන නැති calls මොනවාද, ඔයාලට එන්න ඕන notifications මොනවාද, ඔයාගේ home screen එක මොනවද තියෙන ඕන apps, ඒ වගේ හැම දෙයක්ම एक्सापल विधियट मम्म वर्क इवेंट बेस करेटअप कर मगे मुलिम महानवा कागे कॉल्स अलव करें कागे कॉल्स अलव करे इट पास मैं ऐपली नोटिफिकेशन अलव करें मे वे गुडक डीटेल मित्र इलावा ये मट मैं सिलेक्ट करें पुलवा मम्मी वर्क मोड ऑन करती है बेलावट होम स्क्रीन के मोन पेजेस मैं ऐक्सेस करो मम्मी सिलेक्ट कर पेजेस मित्र मैं होम स्क्रीन पेन्न मेतन गोडा कस्टमाइजेशन वाट कर पुलवांग उदाहरण विधियट वागे लोकेशन के बेस कर टाइम का बेस कर मे फोकस मोड्स विना विधि हदागन पुलवांग ये आप ऑफिस ऑटोमेटिकली वर्क मोड सोशल मीडिया वाली नोटिफिकेशन एमता पर्सनल मेसेज आप विधिट मेक कंफ्यूग कर पुलवांग मेक तीन कस्टमाइजेशन मैं इस वीडियो करना इन सब मैं यूट्यूब चैनल के सब्सक्राइब कराना यहाँ तीन बेल आइकन का टैप कराना राइट अभी दें बल लाइव टेक्स्ट फीचर मेक गोड़ा यूजफुल अडवां फीचर का आईओएस के बिल्ड कल तीन मेक दिवे आईफोन कैमरा ओपन कल फोटो गत फोटो तीन टेक्स्ट अतिंगील तीन हर एम प्रिंट तीन टेक्स्ट आईफोन के अंदर गाँव पुलवा इट पास फोटो के दीम आप टेक्स्ट कॉपी करना ओन तेन पेज कर पुलवा मेसेज हर एम नोट्स वेल हरी वेब ब्रउज के हरी ओन तेनक एक पेज कर पुलवा तवा भी गो मम्म मेतन तीन मग्गे के फोटो गवा इट पास मेतन तीन वेबसाइट मम्म टैप कराट पास ऑटोमेटिकली वेबसाइट ओपन होना अभी तुमको टाइप करना आवश्यक है फोटो एक टैप कराट पास वेबसाइट इट पास ओपन होना ब्राउज़र की मम्म मेतन तीन मे बिजनेस कार्ड के फोटो गवा तो मेतन तीन मोबाइल नंबर का मैं टैप करवा टैप कराट पास एक आईफोन के रिकग्नज़ कर मे बाकी कॉल गाने ऑप्शन का अभी पेन तवा भी गो मेतन तीन मे रिसीट के फोटो गवा इतको मैं डीटेल्स मैं सिलेक्ट कॉल कर ला कॉपी कर ला मैं तक पेस्ट करके पुलवा राइट फेस टाइम ऐप के तो मे बार गुडा क्लोक चेंजेस वेला तीनवा मेक अलग ग्रिड व्यू मोड तीनवा ग्रूप कॉल्स वाले मैं स्पेशल ऑडियो के अलग फीचर का कैबिल तीनवा मेक सराउंड साउंड अपटेनवा ये तो खता करना ग्रिड की इन तन अपटे आगे वॉइस के तम अहिंदी पोर्ट्रेट मोड फेस टाइम के इंटिग्रेट कर
එතකොට අපේ බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් වෙලා තියෙන විදිහට ඉෆෙක්ට් එක දාලා අපිට කෝල්ස් ගන්න පුළුවන්. ඒත් එක්කම සවුන්ඩ් අයිසොලේෂන් කියලා ෆීචර් එකක් ඇවිල්ලා තියෙනවා. මේකෙදි වෙන්නේ ඔයා කෝල් එකක් ගනිද්දී ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් නොයිස් ගොඩක් වැඩි නම් අපිට මේ ඔප්ෂන් එක යූස් කරන්න පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් නොයිස් එක නැති කරගන්න. ඒ වගේම ෆේස් ටයිම් ලින්ක්ස් කියලා Zoom වගේ ෆීචර් එකක් ඇවිල්ලා තියෙනවා ෆේස් ටයිම් එකට. කලින් වට Android user කෙනෙක් එක්ක හරි Windows user කෙනෙක් එක්ක හරි ෆේස් ටයිම් කෝල් එකක් ගන්න බෑ. හැබැයි දැන් මේ ෆේස් ටයිම් ලින්ක් ඔප්ෂන් එක තියෙන හින්දා Android වල උනත් Windows වල උනත් ෆේස් ටයිම් කෝල් එකක් ගන්න පුළුවන්. ඒත්කම තවලුත් ෆීචර් එකක් ඇවිල්ලා තියෙනවා Apple Share Play. ඒකෙදි වෙන්නේ ඔයා FaceTime call එකක් ගත්තොත් තව කෙනෙක් එක්ක ඔයාට එයාට මෙන්න මේ විදිහට එකම වෙලාවෙ සින්දු අහන්න පුළුවන්. එහෙම නැත්නම් වීඩියෝස් එකම වෙලාවෙ බලන්න පුළුවන්. Right notification center එකේ changes ටිකක් වෙලා තිනවා මේ පාර. ලොකු visual difference එකක් තියෙනවා. App එකේ icon එක වම් පැත්තේ ලොකුවට ටිකක් ඇවිල්ලා තිනවා මේ පාර. ඒත්කම notification summary කියලා අලුත් feature එකක් ඇවිල්ලා තිනවා iOS 15 එකේ. ඒකෙදි වෙන්නේ ඔයා ෆෝන් එක ටික වෙලාවක් use කරන්න නැතිව හිටියොත් ඔයාට අවශ්‍ය නැති low priority notification එක දනකට group වෙලා තිනවා ෆෝන් එක බලන වෙලාවට. Right iOS 15 එකේ තියෙන තවත් hidden features ගැන මම ඉස්සරහට videos දානවා. ඒ නිසා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් tap කරන්න. Right අපි ඊළඟ video එකකින් හම්බෙමු.